මේ තියෙන්නේ ඒ example එකක් anything.txt කියන එකේ තියෙන abcde කියලා. එතකොට මේකට අදාළව මේක තියෙන reading mode එක. අනිවාර්යෙන් බලන්න file handling කරද්දී mode එක මොකද්ද, document එක මොකද්ද, type එක මොකද්ද කියලා. හැම වෙලේම variable එක හදා ගන්න ඕනේ file fp හරි මොකක් හරි. නිකන් කැමති නමක් දාන්න පුළුවන්. මේ නිකන් අර variable එකේ name වගේ නමක් විතරයි. ඒක නිසා මේ තියෙන නිකන් variable එකක්, character variable එකක්. අපි හදාගත්තු file pointer එක මේ විදිහට open කරගන්නවා. open කරගෙන ඔන්න දීලා තියෙනවා යාට pathway එක කොතන තියෙන්නේ නමින්ද තියෙන්නේ කියලා. anything.txt text file එකක් තමයි මෙයා දැන් read කරන්න යන්නේ. ඒක තියෙනවා reading mode එක දාලා. ඊට පස්සේ දැන් මේක ඇතුලේ කොච්චර document එක කියන්නේ මේ document එක කොච්චර අකුරු ගණන් තියෙනවද කියලා අපි දන්නේ නැහැ. ඒකෙන්ද අපි යම්කිසි limit එකකට දාලා මේක loop කරගෙන තේරුමක් නැහැ. එහෙනම් මෙයා infinite තමයි loop වෙන්නේ. ඒ infinite loop කරගෙන අපිට අවසානයේ එක තැනකදී මෙයාව end කරන්න පුළුවන්. ඒක තමයි break එක පාවිච්චි කරලා මේ සිද්ධ කරලා තියෙන්නේ. යම්කිසි condition එකක් true වුණොත් එතනින් එහාට ඒක false මේ අපිට නවත්තලා දාන්න පුළුවන්. මෙයා මැදින් check කරනවා if ch කියන්නේ character එකෙන් character එක ගන්න එක. දැන් මේක නම් අපි text එකට දාලා තියෙන්නේ. මෙයා e කියවනවා ඊට පස්සේ e එක print කරනවා. a ගන්නවා a එක print කරනවා. එතකොට එකින් එක තමයි මෙයා print කරන එක සිද්ධ කරන්නේ. each character මේ විදිහට ගිහලා ඔය whole document එකම print කරනවා. print කරලා ඉවරලා අවසානට එනවනේ අවසානම ටිකට ආවට පස්සේ තමයි end කරලා දාන්න. read කරන එක අවසන් කරලා end කරලා දාන්න ඕන ඔය විදිහට. ඊට පස්සේ file එක අනිවාර්යෙන් close කරන්න ඕනේ. file එක open කරොත් close ගන්න මතක තියාගන්න ඕනේ. ඒකට ඔයාලට මේ හැම code එකකටම අදාළව දාලා තියෙනවා මොකද්ද වෙන්නේ කියලා answer එකත් එක්කම මේ තියෙන්නේ මේ text document එකේ තියෙන එකකට අදාළව අපි ගහපු code එකේ මේ තියෙන්නේ. මේ code එක run කරාට පස්සේ එන console එකේ output එක තමයි abcde කියලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන්නේ w mode එකේ. ඒ කියන්නේ write කරන්න යනවා දැන් අපි file එකකට. එතකොටත් file එක open කරලා තියෙන්න ඕනේ. file ඒ කියන්නේ එකම දේවල් ටිකක් තමයි තියෙන්නේ මේකේ. file එකේ mode එක වෙනස් වෙනවා. read කරනවද, write කරනවද, append කරනවද මේක ඒ විදිහට දාගෙන ඊට පස්සේ අපිට තියෙන්නේ අපි read කරගන්නවා නම් end of වෙනකන් ඒ කොටස් ටික දෙන්න ඕනේ, loop එකක් දාන්න ඕනේ, ඒ ටික දෙන්න ඕනේ. ඊට පස්සේ හරියට save වෙන්න ඕනේ තැන දෙන්න ඕනේ. file name.txt නම් මේක දීලා තියෙන්නේ. එහෙම එකක් තිබ්බේ නැත්නම් එයා අලුතෙන් හරි හදාගෙන ඒ දේවල් ටික write කරන එක සිද්ධ කරනවා. හරි f close එක මේ තියෙන්නේ f close file pointer string මේ තියෙන example එකක්. මේ තියෙන්නේ සාමාන්‍යයෙන් අපි උඩින් හදාගන්න file එක තමයි close කරන්නේ. එයාගෙන් වැඩ තියෙන ඔක්කොම ටික කරගෙන අවසානයේට fp කියලා දාලා f close fp file pointer එක close කරනවා. f open fp සමානයි f open ඊට පස්සේ මෙයා open කරන command එක ගහනවා. මෙතන location එක මෙතන mode එක ඊට පස්සේ එතනින් එහාට යාගේ ඊළඟ step ටික ඔය ටික ඔච්චරයි තියෙන්නේ. ඊට පස්සේ දැන් මේ තියෙන්නේ ගොනුවේ ඒ කියන්නේ ෆයිල් එකේ ස්ටෝර් කරලා ඒකට අපි පාවිච්චි කරන්නේ දැන් මොනවා හරි print කරන්න අපි පාවිච්චි කරන්නේ printf එකනේ. දැන් file handling වලදී f කියන මුලට එනවා f printf මේක දාලා ඊට පස්සේ මෙයාගෙත් දෙන්න ඕනේ මොන ෆයිල් එකටද යන්නේ. එහෙනම් fp කමා මෙයාගේ data type එක දෙනවා string එකක් නම් s කියලා දුන්නා. ඊට පස්සේ string එකක් නම් දෙන්නේ double quotes ඇතුලේ blah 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 කියලා දුන්නා. එච්චරයි. දැන් මේකත් පෙන්නවුවොත් code block එකට ගියා write mode එක දැම්මා. මේවා ටික ඕනේ නැහැ දැන්. f printf ඉස්සරම දෙන්න ඕනේ අපි open කරගත්තු file pointer එක. නැත්නම් fp කමා එතන data type එක specifier s කමා එතෙන් එන්න ඕනේ text එක.
මොනවා හරි දාගත්තා bla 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 කියලා. දැන් මම මේක දෙන්නේ new line එකෙන් print වෙන්න. එතකොට බලමු අපි මේක infinite loop එකක් විදිහට තමයි මේ ලියපුම් බලමු run කරලා. දැන් මේක මේ දැන් run වෙනවා. දැන් අපිට පේන්නේ නැහැ මේක ඉවරයිද කියලා. දැන් මම මේක close කරන්න. බලමු text එක ඇතුළට ගිහිල්ලා අපේ බලාපොරොත්තු වෙච්ච දේ හරියට වෙලා තියෙනවද නැතිද තාම පොඩ්ඩක් load වෙනවා. මම හිතන්නේ infinite වාර ගන්න දුන්න හින්දා මෙයා පොඩ්ඩක් හරි මේ තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් infinite නේ දුන්නේ infinite දුන්න හින්දා මේ වගේ පල්ලට new line එකේ මේ යනවා තව යනවා පල්ලට. මම අර කට් කරනකම් type වෙච්ච වාර ඔක්කොම ටික මේකේ තියෙනවා දැන් store වෙලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් screen එකේ අපිට output ගන්න ඕනේ පොඩ්ඩක් නෙමෙයි notepad එකේ document එකකට save කරාට පස්සේ ඕනම size එකක data එකක් අපිට මේකේ store කරගැනීමේ හැකියාවක් තියෙනවා. මොකද දැන් මේ notepad එකේ limit එකක් නැහැනේ. පල්ලට ඕන තරම් enter ඔබාගෙන යන්න පුළුවන් අපිට. ඒ වගේ අපිට store කරගද්දි limit එකක් නැහැ. ඕන තරම් big data අපිට store කරගන්න පුළුවන්. අපිට දැන් මේ text document එකක් නේ. text එකක නැතුව තව ඕන වෙන document විදිහට අපිට දෙන්න පුළුවන් හරියටම. ඒනකට දැන් අපිට හරියටම output එක බලා ගන්න පුළුවන් text document එක විතරයි. ඕනනම් PowerPoint එකකට යන්න දෙන්න පුළුවන්. ඒ වුණාට හරියටම read වෙන්නේ නැහැ ඒවට. මේ වගේ එක තමයි බලන්න පුළුවන්. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙයාලගේ මෙතන extension එක වෙනස් කරන්න විතරයි. PPTX. මම මෙතන දැන් මේක අයින් කරන්නම්. දැන් මම මේක run කරා. දැන් මම ගිහිල්ලා folder එකේ බැලුවොත් මෙතන ඔයාලට පේනවා test කියලා PowerPoint එකක් තියෙනවා. දැන් open කරොත් ඔයාලට පේනවා එතන ඒක හරියට ඒක ඇතුලේ දේවල් නැහැ මේකේ. එකක් බලා ගන්න පුළුවන්. ඒ වුණාට extension එක මාරු කරලා ඒ විදිහට දෙන්න පුළුවන් අපිට. මේ තියෙන්නේ මම දැන් පෙන්නනවා වගේ example එකක්. file name.txt ඊට පස්සේ remote ටික තියෙනවා. ඊට පස්සේ ගොඩක් තියෙන මේකේ example දාපුවාම ඔයාලට එක එක බලන්න පුළුවන්. මේකේ බලාගෙන තියෙන්නේ this is sample text file. This file contains some sample text data. Reach the end of file. මේ තියෙන්නේ අපි user input එකක් විදිහට console එකේ මේ type කරලා තියෙන ඉස්සරවම මේ console එකේ type කරපු දේ එහෙනම් මේ පෙන්වන console එකේ type කරලා තියෙන එක තමයි store වෙන්නේ ගිහිල්ලා මේ පෙන්නපු file එකේ. මෙන්න මේක. දැන් සාමාන්‍ය ඔයාලා user input ගන්න එක දැකලා තියෙනවනේ. මේකේ cursor එක blink වෙවි තියලා x කීයක් හරි value එකක් ඉල්ලුවොත් 10 කියලා ඔයාලා user input දෙනවා. අන්න ඒ වගේ text document text line එකක් දැන් user එකෙන් අරගෙන මේ user input කරන text line එක සම්පූර්ණයෙන් document එක save කරන්න තමයි දීලා තියෙන්නේ. එතකොට ඒකට අදාළව අපි input කරන කොටස මේ අපි දෙන file එකේ ගිහලා store වෙනවා. ඒ code එක පොඩ්ඩක් පෙන්නවුවොත් file pointer මේ විදිහට open කරගෙන තියෙනවා file එකක් හදාගෙන file variable එක file pointer variable එක ඊට පස්සේ file name.txt read කරන්න කියලා තියන්නේ integer ch get cfp. එතකොට මේක කරනවා to display content of the file on the screen. ඉස්සරහම මෙතන කරලා තියෙනවා ෆයිල් එකක තියෙනවා නම් මොනවා හරි දෙයක් ඒක ඉස්සරහම රීඩ් කරගෙන තියෙනවා එකින් එකට අකුරු අරගෙන මේ ඉන්ටිජර් එකට ඒක ඉස්සරහම රීඩ් කරගෙන තියෙනවා එකින් එකට අකුරු අරගෙන මේ ඉන්ටිජර් එකට මේ විදිහට get c කියලා කියන එක අපි දන්නවා get s එකෙන් උනේ string අපි ගත්ත එක එහෙනම් get c එකෙන් වෙන්නේ character ගන්න එක. ඒතකොට අකුරෙන් අකුර characters ගන්නවා මේ ෆයිල් එක ඇතුලේ තියෙන. මෙන්න මේ අපි දුන්න ෆයිල් එක ඇතුලේ. මොනවා හරි තියෙන text document එකේ text ගොඩක් මේක එකින් එකට ගන්නවා. මේ විදිහට අරගෙන එයාව save කරගන්න integer data type එකක් වෙච්ච ch ගාව. එයාගේ store කරගෙන මෙයා condition එක බලනවා
ch not equal the end of file end of එකට not equal දෙක බලනවා. ඒක condition එක true වුණොත් put char ch put char ch කියපුවාම ඔන්න screen එකේ තමයි display කරන්නේ. දැන් ෆයිල් එකක මොන හරි වැඩක් වෙනවා නම් අනිවාර්යෙන් f කියන කැලලක් මුලට තියෙන්න ඕන. document එක write කරනවා නම් f printf ඊට පස්සේ f scanf ඔය මොන හරි ඔය වගේ දෙයක් තියෙන්න ඕන. දැන් මේ normal put char get char ඊට පස්සේ get c ඔය වගේ දේවල් තියෙනවා නම් මේවා සිද්ධ වෙන්නේ console එකේ. කළු පාට display එකේ. අපි දැන් output ගන්න එකේ console එකේ. put char දාලා ch කියන්නේ මෙයා ගන්න එකින් එකට අන්න screen එකේ read කරනවා. ඊට පස්සේ මෙයා කරනවා මෙතන නැවතත් file pointer එතන file එකේ තියෙන දේවල් character එකක් විදිහට අරගෙන මේ ch ගේ ch ට ආදේශ කරනවා. එතකොට මේකේ read වෙලා තියෙන දේවල් ටික දැන් සාමාන්‍යයෙන් අපිට මේක අනිත් පැත්තට ගන්න පුළුවන්. එක ෆයිල් එකක තියෙන දෙයක් read කරගෙන මේක තව ෆයිල් එකක store වෙන්න දෙන්න පුළුවන්. ඒ වගේ දේවල් තියෙනවා. සරල දෙයක් තියෙන. දැන් මේකකින් open කරලා තව file point එකක් හදාගෙන එයාගේ save වෙන්න දෙන්න තියෙනවා. ඒක ඔයාලා try කරලා බලන්න නිකම්ම. ඇති අමාරු දෙයක් නෑ. ඒකේ සාමාන්‍යයෙන් පොඩි දෙයක් තියෙනවා. If file end of fp printf reach the end of file මේ තියෙන්නේ මොකක් හරි document එකක් read කරලා ඉවරයි නම් read කරලා ඉවරයි කියලා අපිට දැනගන්න අපි මෙතන දාගෙන තියෙනවා මේ message එක condition එකක් විදියට file end of එකට මේ fp එක read වෙලා ඉවරයි නම් print කරන්න කියනවා reach the end of file කියලා. එතකොට අවසාන අපිට මේ message එක බලා ගන්න පුළුවන්. else something gone wrong ඒ කියන්නේ මොකක් හරි ගැටලුවක් තිබ්බොත් ඔන්න error handling චූටි කැලලක් දාලා තියනවා මෙතන මේ මෙන්න මේ segment එක තුල if feof file end of එකට ආවනම් reach the end of file කියලා පෙන්නවා. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් something gone wrong කියලා මේ message එක පෙන්වනවා. එතකොට අපිට තේරුම් ගන්න පුළුවන් හරියට end එකට යනකම් read කරගත්තා නම් reach the end of කියන message එක එනවා. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් something gone wrong කියලා message එකක් එනවා. ඊට පස්සේ file point එක close කරලා get char එක එතනින් මේ විදියට call කරගෙන තියෙනවා. ඊට පස්සේ function එක මෙතන return කරලා තියෙනවා. කියන්නේ normal ඉවරයි. එතකොට මේ තියෙන්නේ this is a sample text මේ තියෙන්නේ මේක. මේ file එකේ තිබ්බ දේවල් ටික මෙන්න read කරගෙන තියෙනවා. read කරලා ඉවරලා ඉඳන් අවසානයේදී ඔන්න පෙන්නලා තියෙනවා reach the end of file. මේක වෙනමත් new line එකකින් දාලා තියෙන්නේ අපි read කරපු data එක වෙනම උඩින් පෙන්නලා තියෙනවා. ඒක ක්‍රියවල ඉවරයි කියලා තමයි යටින් අර message එක වැටලා තියෙන්නේ. නැත්නම් ඒක ASCII මාවොත් එහෙම ඒකත් අපිට හිතෙන්න පුළුවන් නිකන් අර අපි import කරගත්ත file එකේ තිබු මොන හරි දෙයක් කියලා. එහෙම එකක් නෙමෙයි නේද? ඔන්න new line එකකින් ඒක පෙන්නලා තියෙන්නේ. ඒක උනත් තවත් වැඩක අපි new line එකක් දාලා ගන්න පුළුවන්.